ලෝකයත් එක්ක හරි හරියට දුවමින් යන මේ තරඟකාරී ජීවිත ගමනේ කයට වගේම හිතටත් හරි වෙහෙසක් දැනෙන අවස්ථා අපි කාටත් තියෙනවා. එහෙම වෙලාවට පුංචිම පුංචි විවේකයක් ගන්න, හිතේ තියෙන ගැටලු ප්‍රශ්න සාකච්ඡා කරන්න විශ්වාසවන්ත හිතවතෙක් ඉන්න ඕනමයි. The Healing Voice අපි ආවා ඔයත් එක්ක කතා කරන්න. ඔයාට මහන්සි කියලා හිතෙන වෙලාවට, තනිකමක් දැනෙන වෙලාවට විශ්වාසයෙන් ළඟ ඉන්න ඔබේම හිතවතා. එන්න අපි කතා කරමු, දැනුවත් වෙමු. මනස ශක්තිමත් කරගෙන අසීරු අවස්ථාවන් වලට සැහැල්ලුවෙන් මුහුණ දෙමු. මනස ගැන පියවරෙන් පියවර ඉගෙන ගන්න ගමන් අපිට එන විවිධ ප්‍රශ්න ගැටලු ගැනත් ඉදිරියේදී සාකච්ඡා කරමු. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ජීවිතේට අලුත් ආරම්භයක් අරන් අපි එන්නම්. ලෑස්ති වෙලා ඉන්න. අපිත් එක්කම සතුටින් ජීවිතේ දිනමු.